සුන්දර නගරයක් බ්‍රෝ මේ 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 මේ. මේක අපේ වාරේ උඹල ගහපන් දැන් බල්ටි. වැල්ල මැද්ද දන ගස්සල ධම්ම වන්නේ පට්ටි. අපි බැහෙද්දි උඹල වෙලා ඉඳි මේකේ කලටි. ආයුධ ටික ගනින් මුන්ට ගහලා දාන්න ජෝති. මං පින් කරන්න ඕන කියලා අරන් නෑ ඩොසිල්. පෙට්ටිය වන්නේ ගෙදරට කරලා අපි සීල්. අපිට ලයින් දෙන්න කලින් හිතපන් උඹලත් වෙයි සීල්. උඹේ කෙල්ල කියයි මේ වැහිලා උඹට වෙලා ලී. ගේමේ කඩන් එද්දි මන් උඹල ටෙන්ෂන්. ළඟදිම අපි මේ සෙල්ලමේ යවනොත් අපි පැන්ෂන්. වෙද්දි උඹල සයිලන්ට් මම දුන්නේ බොලට ඔප්ෂන්. අපි ගහන ගේම බලන් ඉඳලා සමහරුන්ට ඩිප්‍රෙෂන්. පාර මගේ වගේ ඇවිදින්නේ කැස් බෑවට. ලොකුවට හිතන් ඉන්න කවුරුත් ලොකු නෑ මට. යන්නේ එන්නේ බස් එකේ සෙට් වෙලා කොනකට. 120 පාරේ කෙලින්ම කොළඹට. තියෙන ලොකුම ගැම්ම පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තාමත් නෑ කාට වක්තිය. දුකයි සෙල්ලම වගේ දැන් හරක් පට්ටිය. කොනක ඉඳන් ගලවන්න ඕනේ හිතලා තියෙන වස්තිය. දම හිතින් ගොඩක් ඇඬුවා දවසක් දෙකක් විතරයි හිනා වුණේ ලාවට. උඹ නැති අඩුව පුරවන්න හිතන්නවත් බෑ ජීවිතේට කවුරුවත්ම ආවට. නිකමට හිතපන්කො හඳ නැති.